ආයිබෝන් සුබ දවසක් ඔයාට. ඉතින් මේ තමයි ලෝගෝ ඩිසයිනින් ගැන කියා දෙන දෙවෙනි වීඩියෝ එක. ඉතින් අපි අදත් බලමු සරල ටෙක්ස්ට් ලෝගෝ එකක් ඩිසයින් කරන විදිහ. හොඳයි මම මුලින් canvas එකක් ඕපන් කරගන්නම්. මම file new ගිහලා අලුත් canvas එකක් ඕපන් කරගන්නවා. මෙතනදී inches වලින් ඇවිල්ලා තියෙනවා width එක 5ක් ඒ වගේම height එක 4ක් විදිහට photo select වෙලාම ඇවිල්ලා තියෙනවා. මට මේ වෙලාවේ ඒක වෙනස් කරන්න විශේෂ අවශ්‍යතාවයක් නැති නිසා මම ඒ ගාන හිමම තියදී ඕකේ කරනවා. ඉතින් අද බොහොම සරල ටෙක්ස්ට් ලෝගෝ එකක් මම ඔයාලට හදලා පෙන්නන්නේ. අපි ටික ටික යමු සංකීර්ණ මට්ටමට පියවරෙන් පියවර. අපි ලෝගෝ ඩිසයින් සීරීස් එක පටන් ගත්තේ පහුගිය වීඩියෝ එකකින් තමයි මම පළවෙනි වීඩියෝ එක ඔයාලට ගෙනාවේ ලෝගෝ ඩිසයින් සම්බන්ධව. ඉතින් අද මේ ලෝගෝ ඩිසයිනින් වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එක. ඉතින් මම මුලින්ම type tool එකට ගිහිල්ලා මෙතන ක්ලික් කරලා මම ටයිප් කරගන්නවා මට අවශ්‍ය කරන ටෙක්ස්ට් එක. මුලින්ම AR කියන අකුරු දෙක මම ටයිප් කරගන්නවා. මම මේක all select කරලා font size එක වැඩි කරගන්නවා. keyboard එකේ control එකයි shift එකයි dot mark එකයි press කරලා මේ විදිහට. ඊට පස්සේ move tool එකට ගිහිල්ලා මේක අවශ්‍ය විදිහට position කරලා තියා ගන්නවා. නැවතත් control T දීලා මට පුළුවන් තවදුරටත් මේක අවශ්‍ය විදිහට scale කරලා හදා ගන්න. ඊට පස්සේ මම මේක enter කරනවා. ඒ සිලෙක්ෂන් එක හිම ඇප්ලයි වෙන්න. ඊට පස්සේ මම alt key එක press කරගෙන mouse එකෙන් පොඩ්ඩක් මේක මෙහාට drag කරනවා. drag කරාට පස්සේ නැවත shift key එක press කරගෙන මම මේක මේ විදිහට drag කරනවා. එහෙම කරේ මේ text එකේ copy එකක් ගන්න. ඊට පස්සේ මම නැවත keyboard එකේ T press කරලා text tool එකට මාරු වෙලා මේ text එක හිම්පිටින්ම select කරලා මට අවශ්‍ය කරන ඊළඟ text එක මම type කරගන්නවා. මම ඒ හින්දා motion කියන text එක මේ විදිහට type කරගන්නවා. මට අවශ්‍ය කරන ටෙක්ස්ට් එකේ font size එක මම දැන් හදා ගන්නවා. control එකයි A එකයි දීලා සම්පූර්ණ ටෙක්ස්ට් එක select කරලා keyboard එකේ control එකයි shift එකයි comma එකයි press කරලා මේ විදිහට font size එක මම අඩු කර ගන්නවා. හරි. ඊට පස්සේ move tool එකට ගිහිල්ලා මම මෙන්න මේ ටෙක්ස්ට් එක select කරනවා AR කියන ටෙක්ස්ට් එක. ඊට පස්සේ layer palette එකේ මේ ටෙක්ස්ට් එක තියෙන තැනට ඇවිල්ලා එතන layer එක උඩ right click කරලා rasterize type කියන command එක දෙනවා. හරි. ඊට පස්සේ මම යනවා මෙන්න මේ tool එකට. rectangle marquee tool එකට. ඒ tool එක අරගෙන මම මෙන්න මේ මුලින්ම මේ A අකුර වටේ selection එකක් දා ගන්නවා. ඊට පස්සේ මේක උඩ right click කරලා layer via cut කියන command එක දෙනවා. ඊට පස්සේ මම layer palette එකෙන් මෙන්න මේ R අකුර තියෙන layer එක select කරනවා. නැවතත් මම මේ tool එකට ගිහිල්ලා මේ rectangle marquee tool එකට ගිහිල්ලා මේ R අකුර වටේ selection එකක් දා ගන්නවා. නැවතත් ඒක උඩ right click කරලා layer via cut කියන command එක දෙනවා. හරි. දැන් ඔයාලට පේනවා මේ අකුරු වෙන වෙනම තමයි තියෙන්නේ. මේ තියෙන්නේ ওই විදිහට වෙන වෙනම තියෙන්නේ. දැන් මට ඕන කරනවා මේ logo එකේ එක්තරා කොටසක් මට අවශ්‍ය විදිහට සකස් කරගන්න. මම shift එක press කරගෙන මෙන්න මේ අකුර අරන් එනවා මෙන්න මේ වගේ තැනකට. ගෙනල්ලා මම මේ ඒ අකුර select කරනවා මෙතන layer palette එකෙන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම යනවා මෙන්න මේ magic wand tool එකට. මේ තියෙන්නේ magic wand tool එක. මේ tool එක click කරලා මම ඒ අකුර උඩ click කරනවා. ඊට පස්සේ මම යනවා select menu එකේ modify කියන තැන. ඒ යටතේ තියෙනවා contract කියලා. මේ තියෙන්නේ contract. ඒක උඩ click කරනවා. click කළා මෙතන value එකක් එනවා කීයක් හරි වාගෙත් එයි. මෙතන යම්කිසි ගාණක් auto select වෙලා ඔයා දෙන්න 12ක් විතර. 12ක් වගේ දීලා ඕකේ කරන්න. ඊට පස්සේ මට හිතෙනවා 12ක් වැඩි කියලා. මම undo කරනවා control එකයි set එකයි දීලා undo කළා මම නැවතත් යනවා select වල modify වල contract. මම 10ක් වගේ දෙන්නම්. දීලා ඕකේ කරනවා. හරි. ඊට පස්සේ layer palette එකේ මේ මෙන්න මෙතන ඒ අකුර select වෙලා තියෙනවද කියලා බලන්න බලලා delete key එක press කරගන්න. හරි. දැන් ඔයාලට පේනවා මොකද උනේ කියලා. දැන් control එකයි D එකයි press කළා මේ A අකුර වටේ තියෙන selection එකක් වැටලා ඒ selection එක අයින් කරනවා මම keyboard එකේ control එකයි D එකයි දීලා. ඊට පස්සේ මට අවශ්‍යයි මෙන්න මේ logo එකේ මෙන්න මේ R අකුරේ මෙන්න මේ යට කොටසට යම්කිසි ලස්සන මේ හැඩයක් දෙන්න. ඔයා දැක්කනේ thumbnail එකේ මම හදලා තියෙන logo එක මොන වගේද කියලා. අන්න ඒ හැඩේ ගන්න තමයි මම දැන් යන්නේ. මම මොකද කරන්නේ? මේ layer palette එකේ මේ R අකුරට අදාළ layer එක උඩ click කරලා මෙතනින් rectangle marquee tool එකට ගිහිල්ලා මෙන්න මේ R අකුරේ මෙන්න මේ කොටස විතරක් select කරනවා. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා නේද? මෙන්න මෙහෙමයි. ඊට පස්සේ මේක උඩ right click කරලා දැන් මම දෙන්නේ අපි කලින් පාවිච්චි කරේ layer via cut කියන එක මතකයි නේද? text එක කැලි දෙකකට කඩාගනිද්දි මම දැන් දෙනවා
layer via copy. හරි. දැන් මේ select කරපු කොටස කොපියක් වෙලා තියෙන්නේ. මම දැන් control එකයි T එකයි press කරනවා. දැක්කද ඒ කොටස වෙනම select වුණා. දැන් මට අවශ්‍ය කරන හැඩේ අර ඔයා thumbnail එකේ දැක්ක විදියට හැඩයක් හදාගන්න තමයි මම යන්නේ. මම මේකට right click කරලා wrap කියලා තියෙන command එකක්. මම ඒක දෙනවා. දීලා දැන් බලන් ඉන්න මම මොකද කරන්න කියලා. මේ බලන්න. මම මෙන්න මේ විදියට මේක මේ handles වලින් අල්ලලා ඇදලා මට අවශ්‍ය විදියට මේ හැඩයක් සකස් කරගන්න. මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ හැඩයක් මට හදාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ විදිහට මේ හැඩේ හදා ගන්නවා. ඔයාට අවශ්‍ය විදිහට වාත් මේ විදිහේ නොඑක් විදිහ අත්හදා බැලීම් කරලා ඔයාට අවශ්‍ය විදිහේ ලස්සන හැඩයක් ඔයා හදා ගන්න. මෙන්න මේ වගේ හැඩයක් තමයි මට දැන්ට හොඳයි කියලා හිතෙන්නේ. මට හිතෙනවා මෙන්න මේ හැඩේ හොඳයි කියලා. ඔයාට කැමති විදිහට වාගේ නිර්මාණාත්මක හැකියාව පාවිච්චි කරලා හැඩයක් හදා ගන්න. ඔයාට පුළුවන් මේ handles පාවිච්චි කරන්න මේ තියෙන්නේ. මේ handles පාවිච්චි කරලා ඔයාට පුළුවන් මේ හැඩේ තව අලංකාර කරගන්න මෙන්න මේ විදිහට. ඔන්න ඔය වගේ. හරි. ඔන්න ඔය වගේ හැඩයක් මම හදාගත්තා. මට අවශ්‍ය හැඩේ හදාගත්තට පස්සේ keyboard එකේ enter key එක press කරන්න. මම දැන් පොඩ්ඩක් මේ text එක පැහැදිලිව බලා ගන්න ඕනේ හින්දා move tool එකට ගිහිල්ලා මෙන්න මේ text එක මේ motion කියන text එක select කරලා ඔයා දන්නවා මේ විදිහට කොහොමද දැන් මේ text එක select කරන්න කියලා ඒ අදාළ තැන් වල right click කරාට පස්සේ ඒ අවශ්‍ය layers ඔයාට menu එකක් විදිහට පෙන්නනවා. ඔයාට මම layers ගැන වෙනමම වීඩියෝ එකක් කික් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකට අදාළ link එකත් මම මේ වීඩියෝ එකේ ඉහළ දකුණු පැත්තේ කෙළවරේ මම දැන් දානවා link එකක්. මෙන්න මේ link එකෙන් ගිහිල්ලා ඔයාට පුළුවන් ඒ layers ගැන වීඩියෝ එක බලන්න. මම දැන් මේ logo එකේ ඊටු කොටස තමයි හදන්න යන්නේ. දැන් මට අවශ්‍ය වෙලා තියෙනවා මෙන්න මේ text එක ඔයා දැක්කනේ thumbnail එකේ මම හදලා තියෙන විදිය මෙන්න මේ හැඩයට සමානව යන්න මේ හැඩේ දිගේ යන විදිහට මම මේ text එක හදලා තියෙනවා. මම ඒ වැඩේ කරන්නත් පාවිච්චි කරන්නේ මේ R අකුරේ මෙන්න මේ හැඩේ හදාගත්ත wrap කියන command එක. ඊට කලින් මට දෙයක් කරන්න තියෙනවා. මම මේ motion කියන text එක select කරලා මෙතනින් right click කරලා මේ වගේ select කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට layer palette එකට ඇවිල්ලා මෙතනින් මේක select කරන්නත් පුළුවන්. select කරලා මේකට right click කරලා මේකත් මම rasterize type කියන command එක දීලා මේ layer එකත් rasterize කරගන්න ඕනේ. දැන් මම keyboard එකේ control එකයි T එකයි දීලා මේකට right click කරලා wrap කියන command එක දෙනවා කලින් වගේම. දැන් ඔයාලට තේරෙනවා මම මොකද්ද කරන්න යන්නේ කියලා. දැන් මේ හැඩයට ගැලපෙන විදියට මේක මේ විදියට ඇදලා හදා ගන්නයි තියෙන්නේ. ඔයා නිදහසේ හිමින් සීගුවේ මේ වැඩේ කරගන්න. මම වීඩියෝ එක අනවශ්‍ය විදියට දික් වෙන හින්දා මේ හැඩේ හදන්න වැඩිපුර කාලයක් ගත කරන්නේ නැහැ. ඔයාලට තේරෙනවනේ කරන විදිය. හරි. ඉතින් ඔන්න ඔය විදියට හදා ගන්න ඔයාට ඕන විදියට මේ ගාන්ට මේ හැඩේ මේ විදියට ඔන්න ඔය වගේ හදන්න. මේ තැන් වලින් පුළුවන් මේක දික් කරන්න මේ විදියට වැදලා මේ handles වලින් තවදුරටත් මේක වෙනස් කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ. ඔන්න ඔය විදියට. මේ තැන් වලින් නැවත පොඩක් මේ උස්සන්න පුළුවන් අවශ්‍ය නම් මේ විදියට. ඔය වගේ වා මේක හිමින් සීරුවේ ඔයා හදා ගන්න වට අවශ්‍ය විදියට මේ logo එක ඔය විදියට. අවශ්‍ය විදියට හැදුනට පස්සේ මම keyboard එකේ enter key එක press කරනවා. මේ අකුරු ටිකක් පැහැදිලිව පේනවා මදි. ඒක නිසා මම නැවතත් control T දීලා නැවතත් right click කරලා wrap කියන command එකට ගිහිල්ලා මේ හැඩේ පොඩ්ඩක් වෙනස් කරනවා. මොකද අකුරු මට හිතෙනවා මේ motion කියන වචනේ පැහැදිලිව බලා ගන්නත් තියෙන්න එපා. logo එකක් වුණාම බලන කෙනාට තේරෙන්නත් එපා. හින්දා මම පොඩ්ඩක් මේක තව ටිකක් වෙනස් කරනවා. මේ motion කියන අකුරු ටික වෙන වෙනම පේන්න බලන කෙනාට පැහැදිලිව. හරි. දැන් මම හිතන්නේ පැහැදිලිව පේනවා. දැන් තේරුම් ගන්න පුළුවන් බලන කෙනෙකුට. හරි. මම දැන් ওই විදිහට තියලා enter key එක press කරනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි ඔය වගේ logo එකක් හදාගනිද්දි අපි අනුගමනය කරන පිළිවෙල. ඉතින් ඔයා මේ logo එක මේ විදිහට හදලා ඉවර වෙලා ඔයාගේ නිර්මාණාත්මක හැකියාවත් පාවිච්චි කරලා ඔයා වෙනම logo එකක් හදන්න. ඒක තමයි වෙන්න ඕන. වෙනමම logo එකක් හදලා ඔයාගේ නිර්මාණාත්මක හැකියාව යොදාගෙන වෙනම logo එකක් හදලා මේ මම කියා දීපු දේවල් ඒකට යොදාගෙන ඒකට apply කරලා ඔයාගේ නිර්මාණාත්මක හැකියාවෙන් ඔයා ප්‍රයෝජනයක් ගන්න. එතකොට ඔයාට මේ commands ටිකක් මතක හිටිනවා. ඔයාගේ හැකියාවත් වර්ධනය වෙනවා. ඊට පස්සේ ඔයාට තව දෙයක් කරන්න පුළුවන්. ඔයාට පුළුවන් මේ logo එකේ එක එක කොටස් color කරන්න. උදාහරණයක් විදිහට මම දැන් මේ motion කියන කොටස select කරනවා. select කරලා මෙතනින් ඔයා දන්නවා දැන් මේ colors දෙන විදිය මෙන්න මෙතනින්
add a layer style කියලා තියෙන. එතන ක්ලික් කරලා මෙතනින් ඔයාලට පුළුවන් color overlay කියන එකට ගිහිල්ලා මෙන්න මේ වගේ එකට color එකක් දෙන්න. ඔන්න ඔය විදිහේ color එකක්. color එකක් දෙන්න පුළුවන්. ඒ වගේම මේකට මෙතනින් stroke කියන එක මෙන්න මෙතනින් stroke කියන එක select කරලා මේකට outline එකක් දෙන්න පුළුවන්. outline එකට මෙතනින් color එකක් දෙන්න පුළුවන්. තවදුරටත් ඔයාට මෙතන මේ bevel and emboss කියන එකට ගිහිල්ලා මේක emboss කරන්න පුළුවන් ඔන්න ඔය විදිහට. ඔය විදිහට emboss කරන්න පුළුවන්. ඊළඟට මම තව දෙයක් ඔයාලට පෙන්නන්නම්. මේකේ මේ logo එකේ අලංකාරය තවදුරටත් වැඩි කරන්න මෙන්න මේ වගේ යටින් පුළුවන්. මෙන්න මේ වගේ යටින් තව ellipse shape එකක් තියාගන්න පුළුවන්. ඒ layer එක උඩින්ම තියෙන්නේ. මම දැන් මේ වගේ layer එක ටික ටික ඇදලා යටටම ගන්නවා මේ විදිහට. ඊපස්සේ මම move tool එකෙන් මේක මේ විදිහට හදා ගන්නවා. control T දීලා දැන් ඔයා මේව දන්නවා scale කරලා මේ විදිහට හදා ගන්නවා. ඔන්න ඔය වගේ. ඔන්න ඔය වගේ හැඩයක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ colors ඔයාට තවදුරටත් වෙනස් කරන්න පුළුවන්. ඔයාට ගැළපෙන විදිහට ලස්සනට colors හදා ගන්න. ඔයාට මූලික දැනුමක් මම දෙන්නේ ඉස්සෙල්ලාම මේ වගේ logo එකක් හදාගන්නදී අපිට පාවිච්චි කරන්න පුළුවන් උපක්‍රම මොනවද කියලා ඔයාලට පෙන්නන්න තමයි මම මේ අද වීඩියෝ එක කරේ. ඒ නිසා මේ කලර්ස් එහෙම ගැලපෙන විදිහට ඔයා හදාගන්න. දැන් ඔයා දන්නවනේ මේ කලර්ස් එහෙම තෝරන විදිය. මම මේ කලර් එක දැන් දෙන්නම් මේ විදිහට. ස්ට්‍රෝක් එකේ කලර් එකත් මෙතන නැවත මට ඕන විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම ස්ට්‍රෝක් එකේ ඝනකම සයිස් එක ඔන්න ඔය විදිහට හදාගන්නත් පුළුවන්. හරි. ඉතින් එහෙමනම් අද වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. මම ඉක්මනින්ම logo designing series එකේ ඊළඟ වීඩියෝ එක ඒ කිව්වේ logo design කරන තුන්වෙනි වීඩියෝ එකත් මම ඔයාලට ඉක්මනින්ම අරන් එනවා කියලා පොරොන්දු වෙනවා. එහෙමනම් අද වීඩියෝ එක මෙතනින් මම නතර කරනවා. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට. සුබ දවසක්. ජය වේවා ඔයාට.